ඔබ මහන්සි වෙන්නේ විභාග සමත් වෙන්න විතරක් නෙවෙයි නේද? ජීවිතය ජය ගන්න. ආදරණීය අම්මා තාත්තගේ මූණට හිනාවක් ගේන්න. ඒත් පාඩම් කරන දේවල් මතක හිටින්නේ නැති වුණාම දැනෙන ඒ අසරණකම මමත් දන්නවා. මතකය කියන්නේ මැජික් එකක් නෙවෙයි. ඒක පුහුණුවක්. පොත දිහා පැය ගණන් බලාගෙන ඉන්න එපා. පොත වහලා ඇස් පියාගෙන තමන්ගෙන්ම අහන්න මම මොනවද ඉගෙන ගත්තේ කියලා. අමාරුවෙන් හරි මතක් කරන හැම වාරයක් පාසාම ඒ දැනුම ඔබේ මොළයේ ගැඹුරින් තැන්පත් වෙනවා. තව කෙනෙකුට උගන්වන්න. ලෝකේ ලොකුම දැනුම තියෙන්නේ සරල දේවල් අස්සේ. ඔබ දන්නා දේ තව කෙනෙකුට ආදරයෙන් කියලා දෙනකොට තමයි ඔබ ඒ විෂයේ රජෙක් වෙන්නේ. මතක තියාගන්න ඔයාගේ මහන්සිය කවදාවත් අපතේ යන්නේ නැහැ. අද දාන මේ පොඩි කැපකිරීම හෙට දවසේ ඔයාව ලෝකයක් ඉස්සරහා බැබලෙන තරුවක් කරයි. මේ ගමන අතහරින්න එපා. ඔයාට පුළුවන්. මේ වීඩියෝ එක ඔයාගේ අධ්‍යාපනය වෙනුවෙන් කැප වෙන හොඳම යාළුවාට ෂෙයා කරන්න. අපි එකට ඉගෙන ගමු, එකට දිනමු.